අලුත් අවුරුද්ද ලස්සන වෙන්න වගේම ඔයාගේ ලයිෆ් ස්ටයිල් එක හෙල්දි කරගන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඔයා පාවිච්චි කරන්න ඕන සප්ලිමන්ට්ස් වර්ග තුන ගැන තමයි අද කතා කරන්න යන්නේ. පළවෙනියටම ඔයාට ඕන වෙනවා හොඳ මල්ටි විටමින් එකක්. සාමාන්‍යයෙන් අපි තුන් වේලම ගොඩක් හොඳට ආහාර වේලවල් ගත්තට මේ හැම ආහාර වේලක්ම සමබල ආහාර වේලවල් නෙමෙයි. ඉතින් මේ නිසාම දෛනිකව අපේ ශරීරයේ පැවැත්ම සඳහා අවශ්‍ය කරන පෝෂක පදාර්ථවල ඌනතාවයක් ඇති වෙන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් වයස අවුරුදු 25ට කලින් නම් ගොඩක් වෙලාවට අපිට ව්‍යාකූල තත්ත්වයන් ඇති වෙන්නේ නෑ. හැබැයි වයස අවුරුදු 25න් පස්සේ අපේ හමෙන්, අපේ නියපොතු වලින්, කොණ්ඩෙන් වගේම ශරීරයේ අභ්‍යන්තර අවයවවල වුණත් ගැටලුකාරී තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. මේ නිසාම තමයි ඉතාමත්ම වැදගත් වෙන්නේ වයස අවුරුදු 25න් පස්සේ හොඳ මල්ටි විටමින් එකක් ලබා ගන්න එක. ඉතින් මල්ටි විටමින්ස් ගැන කතා කරනකොට ඔන්න ඔයාට පුළුවන් Ever Biotex කියන UK brand එකේ තියෙන Ever Glow කියන මෙන්න මේ hair, nail, skin තුන සඳහාම වෙන්වුණු මල්ටි විටමින් එක ලබා ගන්න. ඉතින් Ever Biotex කියලා කියන්නේ UK වල තියෙන බ්‍රෑන්ඩ් එකක්. ඉතින් ලංකාවට මේ වෙනකොට මේ බ්‍රෑන්ඩ් එක ඇවිල්ලා අවුරුදු ගණනාවක් වෙනවා. මමත් මගේ ප්ලැට්ෆෝම්ස් වල ඇති තරම් මේ බ්‍රෑන්ඩ් එක ගැන කතා කරලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ ප්‍රොඩක්ට්ස් ෆාමසිස් වලින් හරි එහෙමත් නැත්නම් මෙන්න මේ තියෙන හොට්ලයින්ස් වලට කතා කරලා ගන්න. ඉතින් මේ වීඩියෝ එක අන්තිම වෙනකම්ම බලන්න මම ඔයගොල්ලන්ට කියන්නම්. එක ඊළඟට දෙවෙනි සප්ලිමන්ට් එක විදියට ඔයාට ඕන වෙනවා අනිවාර්යයෙන්ම හොඳ කොලජන් එකක්. ඉතින් කොලජන් ගැන කතා කරනකොට මම ඇති තරම් කොලජන් ගැන ඔයගොල්ලන්ට කියලා තියෙනවා. ඉතින් මෙතන බෝවින් කොලජන් තියෙනවා, මැරයින් කොලජන් තියෙනවා. පර්සනලි මං නම් රෙකමන්ඩ් කරන්නේ ඔයගොල්ලෝ මැරයින් කොලජන් ගන්න එක හරහා ඔයගොල්ලෝගේ ශරීරයට ගොඩක් වාසි ප්‍රයෝජන ලබා ගන්න පුළුවන් වෙනවා. පළවෙනියටම ඇවිල්ලා ඔයාගේ ස්කින් එකේ තියෙන ඉලාස්ටිසිටි එකට අපිට මනාව පවත්වාගෙන යන්න පුළුවන් වෙනවා. දෙවෙනියට ඔයගොල්ලෝ ගත්තොත් එහෙම ඔයගොල්ලෝගේ බෝන් හෙල්ත් එක, ඒ කියන්නේ අස්ථි පද්ධතියේ තියෙන සවිමත්භාවය ඔයගොල්ලන්ට දීර්ඝකාලීනව තියාගෙන යන්න පුළුවන්. ඊළඟට ඔයගොල්ලෝගේ හිස කෙස් වල වර්ධනයට සහ ශක්තිමත්භාවයට, ඒ වගේම නියපොතු වල වර්ධනයට සහ ශක්තිමත්භාවයටත් කොලජන් උපකාරී වෙනවා. මේ හැම දෙයකටම අමතරව විශේෂයෙන්ම කාන්තා පිරිමි භේදයක් නැතුව කොලජන් භාවිතා කළ යුතු වන්නේ ගොඩක් වෙලාවට මේ මසල් රිකවරි වලටත් ඔයගොල්ලන්ට කොලජන් අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් හොඳ මැරයින් කොලජන් එකක් ඔයා ගත්තොත් එහෙම ඔයාට මේ හැම දෙයක්ම මනාව පවත්වාගෙන යන්න පුළුවන් වෙනවා. ඉතින් කොලජන් ගැන කතා කරනකොට මේ දවස්වල ගොඩාක් වෙළඳපොලේ එක එක විදිහේ කොලජන් තියෙනවා. සුදු වෙන කොලජන් කියනවා, ඒ වගේම කෙට්ටු වෙන කොලජන් කියනවා මේ වගේ එක එක වයි වර්ණ දේවල් කියලා කොලජන් දේවල් මාකට් එකේ තියෙනවා. හැබැයි මම නම් ඔයගොල්ලන්ට කියන්නේ පියෝර් කොලජන් යූස් කරන්න. එක එක ඒවා මික්ස් වෙච්ච කොලජන් වර්ග පාවිච්චි කරන්න එපා. මොකද ඒ දේවල් ඔයගොල්ලන්ට ලොං ටර්ම් පාවිච්චි කරන්න බෑ. පියෝර් කොලජන් එකක් නම් ඔයාට අවුරුදු ගාණක් වුණත් එක දිගට පාවිච්චි කරන්න පුළුවන් කිසිම ව්‍යාකූල තත්ත්වයක් ඇති වෙන්නේ නැතුව. ඉතින් මේ නිසා තමයි මම ඔයගොල්ලන්ට හයිලි රෙකමන්ඩ් කරන්නේ මේ Ever Biotics brand එකේ එන Evergen කියන මෙන්න මේ කොලජන් එක. ඉතින් මේ කොලජන් එක පියෝර් මැරයින් කොලජන් එකක්. ඔයගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් නැතුව දීර්ඝකාලීනව වයස භේදයක් නැතුව ඕනම කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. වයස භේදයක් නැතුව කියලා කිව්වම අනිවාර්යයෙන්ම මේක වයස අවුරුදු 18න් ඉහළ කෙනෙක්ට තමයි හරියන්නේ. ඉතින් ඒ වගේ ඕනම කෙනෙක්ට මේ කොලජන් එක පාවිච්චි කරන්න පුළුවන් කිසිම ව්‍යාකූල තත්ත්වයක් නැති වෙන්නේ නැතුව. ඊළඟට තුන්වෙනියට අත්‍යවශ්‍ය වෙන සප්ලිමන්ට් එක තමයි හොඳ ඔමෙගා 3 ෆිෂ් ඔයිල් කැප්සියුල් එකක්. ඉතින් මේ හරහා ගොඩක් බෙනිෆිට්ස් තියෙනවා. සාමාන්‍යයෙන් වයස අවුරුදු 25න් වැඩි එක්කෙනෙක්ට නෙමෙයි ඕනම වයස කෙනෙක්ට මේ ෆිෂ් ඔයිල් සප්ලිමන්ට් එකක් ලබා ගන්න එක ඉතාමත්ම වැදගත් වෙනවා. අපි ලස්සන පැත්තෙන් කතා කරොත් එහෙම අපේ ස්කින් එකේ තියෙන හයිඩ්‍රේෂන් එක වැඩි කරගන්න අපිට මේ ෆිෂ් ඔයිල් බලපානවා. විශේෂයෙන්ම ඔයාලට ගොඩක් ඩ්‍රයි ස්කින් එකක් තියෙන කෙනෙක් නම් ඕවරෝල් මුළු ඇඟටම ගොඩක් හොඳ ස්කින් එකක් ලබා ගන්න ඔයගොල්ලන්ට ෆිෂ් ඔයිල් බලපානවා. හැබැයි මේ දේට වඩා ඔයගොල්ලන්ට මීට වඩා මේ ෆිෂ් ඔයිල් උපකාරී වෙන දෙයක් තියෙනවා. පළවෙනියටම අපි ගත්තොත් එහෙම හාර්ට් හෙල්ත් එකට, අපේ හාර්ට් හෙල්ත් එකට බෙහෙවින් උපකාරී වෙන සප්ලිමන්ට් එකක් තමයි ෆිෂ් ඔයිල් කියලා කියන්නේ. ඒ වගේම තමයි අපේ බ්‍රේන් හෙල්ත් එකට, අපේ මනස එක තැනකට හොඳට ෆෝකස් කරන්න, ඒ වගේම අපිට මතක ශක්තිය වැඩි කරගන්න, ඒ විතරක්ම නෙවෙයි වයසට යනකොට ඇතිවෙන ඩිප්‍රෙෂන් තත්ත්වයන්, ස්ට්‍රෙස් ලෙවල්, ඇන්සයටි වගේ දේවල් අපිට ගොඩක් අඩු කරගන්න පුළුවන් මේ ෆිෂ් ඔයිල් සප්ලිමන්ට් එකක් අපි දෛනිකව ලබා ගන්නවා නම්. ඒ විතරක් නෙවෙයි, ඔන්න ෆිෂ් ඔයිල් පාවිච්චි කරන ඔයාට ඔයාගේ අයි හෙල්ත් එකටත් මේක ගොඩක්ම උපකාරී වෙනවා. ඇස් රෝග වලින් වැළකිලා ඇස් වල තියෙන තීව්‍රතාවය හොඳින් තියෙන්න මෙන්න මේ ෆිෂ් ඔයිල් ඔමෙගා 3 කියන ෆැටි ඇසිඩ් එක ඔයාට බෙහෙවින්ම උපකාරී වෙනවා. ඉතින් ෆිෂ් ඔයිල් ගැන කතා කරද්දිත් අනිවාර්යයෙන්ම Ever Biotex brand එකේ එනවා මෙන්න මේ Ever Fish කියන ෆිෂ් සප්ලිමන්ට් එක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ ප්‍රොඩක්ට් එකත් පාවිච්චි කරන්න පටන් ගන්න. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ හොට්ලයින් නම්බර්ස් වලට කතා කරලා ඔයාගේ ඕඩර් එක ප්ලේස් කරන්න. ඉතින් මේ 2025 අවුරුද්දේ ඔයාගේ New Year's resolution වල තියෙනවා නම් healthy living කියන එක අනිවාර්යයෙන්ම මෙන්න මේ සප්ලිමන්ට් තුන try කරලා බලන්න..